ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ මාළු ඔලුවක් අපි උයාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මාළු ඔලුවක් ගත්තාම උයාගන්නේ විදිය. ඒකේ කිසි ගැටලුවක් නැහැ. නමුත් අද මම මේ ඔයගොල්ලන්ට කියලා දෙන්නේ පොඩ්ඩක් සම්ප්‍රදායෙන් පිට යන විදියට වෙනස් විදිහකට හදාගන්න දෙයක් තමයි. ඔයගොල්ලෝ දන්නේ හැම වෙලාවම ගොරක දානවා. ගොරක දාලා අපි නිකන් මිරිස්සට වගේ එක හදනවා. අද මම හදන්නේ ඊට වඩා වෙනස් ක්‍රමයකට. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නයි කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේක ඊතරම හරිම රසයි. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා බලන්න. අපි බලමු කොහොම මොනවද අපිට ඒට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි මේ මාළුව. ඉතින් මේ මාළු ඔලු ගත්තාන් පස්සේ නිකන් තියෙන හැම මාළු ඔලුවක්ම හරියන්නේ නැහැ. නමුත් මට හම්බුණා අද මේ පින්ක් සැමන් එක. ඉතින් මේ පින්ක් සැමන් එක ඉතාමත් හොඳයි රසට උයලා මේ කන්න පුළුවන් හැමෝටම. ඊළඟට ඔයගොල්ලෝ දන්න බල මාළු, කෙලවල්ලෝ, තෝර මාළු ඒ වගේ. නමුත් මම මේ අද හදන විදියට ඇත්තටම ගොඩක් දුරට හොඳයි. කෙලවල්ල මාළු, ඊළඟට තෝර මාළු, ඊළඟට මේ පින්ක් සැමන් එක. ඔයගොල්ලෝ විදේශ රටවල ඉන්න අය දන්න මේ මාළු එක. මේකේ මේ ඔලුවත් හරිම හොඳයි. ඉතින් මේක හදලා ගන්න. ඉතින් මේකට ප්‍රිය කරන වෙනම කට්ටියක් ඉන්නවා අපේ සාමාන්‍ය දිනදා ජීවිතේ මිනිස්සු ගොඩක් අය ආසයි මේක ඔලුව කන්න. ඉතින් ඒක නිසා තමයි අද මම මේ ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. නැත්තම් වෙන කාගේවත් ඔලුව නේ මාළු ඔලුව කන විදිය. ඉතින් ඒක රසට හදාගන්න විදියක් තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඊළඟට මේ මාළුව ගත්තන් පස්සේ මාළුව හරියට මැදින් දෙකට වෙන් කරගන්න ඕන. ඉස්සෙල්ලා සාමාන්‍ය අපි ගත්ත මාළුව මේ විදිහට තියෙද්දි මෙතනින් හරියට මැදින් වෙන් කරගන්න. මම මේක ඇත්තටම ඔයගොල්ලන්ට කපලා තමයි මම පෙන්නලා තියෙන්නේ. මට ඔයගොල්ලන්ට මටත් ලේසි නිසා නැත්තම් මේ කපන එක ටිකක් අමාරු වැඩක් තියෙන්නේ. ඊළඟට මතක තියාගන්න මම එකක් මේ කරමලේ ඔයගොල්ලෝ මේ පෙන්නන්න තිබ්බේ. මතක තියාගන්න මාළුවගේ මේ කරමලේ තියෙන නේද? මේක අනිවාර්යයෙන්ම අයින් කරන්න. මම අනිත් ඒවා අයින් කරා. ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසා තමයි මම මේක තියලා තිබ්බේ. මේ අනිවාර්යයෙන් මේ කරමලේ ගලවලා අයින් කරගන්න. ඒක හරි වැදගත්. ඊළඟට ඔයගොල්ලන්ට ඕන නම් මෙතනින් තව දෙකට කපා ගන්නත් පුළුවන්. පොඩි වෙන්න. එහෙම නැත්තම් මේ විදියටම තියන්නත් පුළුවන්. මේ විදියටම උයාගෙන ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි වෙන්නේ. සමහර අය මේ මෙතරත් කපලා දානවා මේ කඩපැත්ත. ඉතින් ඒවා අවශ්‍ය නම් ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. නැත්තම් මේ විදියටම උයා ගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හිතනවා නම් මේක ලොකු වැඩි කියලා ඔයගොල්ලන්ට මෙතනුත් පොඩි කට් එකක් දාලා මේ කෑල්ල කපලා අයින් කර මේ වෙන් කර ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක ඊළඟට හොඳට හොදලා කරලා මේ විදිහ ලෑස්ති කරගන්න. ඊළඟට මේකේ වටේ තියලා නම් අපි කොරපොතු ගතිය තියලා නම් මේ ඔක්කොම අයින් කරන්න ඕනේ මතක තියාගන්න. ඊළඟට මේකේ මේ කරමලේ සහ ඊළඟට මේ තව පිහාටු වගේ තියලා නම් ඔක්කොම අයින් කරලා සුද්ධ කරගන්න ඕනේ මේක උයන්න කලින්. ඒක හරි වැදගත්. විශේෂයෙන් මේ වල නම් කොරපොතු නැහැ. නමුත් සමහර ගත්තාන් පස්සේ මාළු තියෙන ගොඩක් කොරපොතු ගතිය තියෙනවා. ඒ ඔක්කොම අයින් කරගන්න ඕනේ. ඒක නිසා මතක තියාගන්න මේක හරියටම සුද්ධ කරගන්න ඕන. ඒ කරගෙන තමයි මේක උයා ගන්න ඕනේ. ඊළඟට මම පොඩි පේස්ට් එකක් හදා ගන්නවා. ඇත්තටම මේක මම හදන පේස්ට් එකක්. ඒකෙදී ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට අපිට එකතු කරගන්න පුළුවන් මෙන්න මේ කුළුබඩු ටික. ඉස්සෙල්ලා මෙතන මගේ ළඟ තියෙනවා කොත්තමල්ලි, මාදුරු, ඊළඟට සූදුරු, ඊළඟට කුරුඳුපොතු, ඊළඟට කරපිංච, රම්පේ. මෙන්න මේ ටික මම මේකේ අඩංගු කරලා තියෙනවා. හැබැයි මම මේක පොඩ්ඩක් මේ කබලේ දාලා පොඩ්ඩක් මම මේක රෝස්ට් කරගෙන තියෙන්නේ. එතකොට මේක කළු කරගන්න නැහැ. මේ විදිහට මම පොඩ්ඩක් මේ කබල දාලා මේක මේ බැදගත්තා. ඒකත් මම බ්ලෙන්ඩ් කරගන්න ගන්නවා. නමුත් ඔයාලට මේක හදාගන්න අපහසු නම් ඔයගොල්ලන්ට පුළුවන් කරි පවුඩර් අමු පහේ පාවිච්චි කරන්න පුළුවන්. රෝස්ටඩ් එක නෙවෙයි අමු පහේ මේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා ලුණු ටිකක්. ලුණු ගෙඩියක ප්‍රමාණය ලුණු ටික හීන කපා ගන්න. ඊළඟට මම අද තක්කාලි පාවිච්චි කරන මේකට මම ගොරක පාවිච්චි කරන්නේ නැහැ. තක්කාලි. ඊළඟට ඉඟුරු සුදු ලුණු. ඊළඟට අවු මිරිස්. ඊළඟට ඔයගොල්ලෝ දන්නවා ඇති මේ කොරියන්ඩර් එක තියෙන ෆ්‍රෙෂ් කොරියන්ඩර්. ඒකේ මුල් ටික මම පොඩි හොඳට හොදලා කරලා පොඩිට කපාගෙන තියෙනවා. මම මෙන්න මේ ටික තමයි අද මම මේ බ්ලෙන්ඩ් කරගන්නේ ඔක්කොම. ඒකල මම හොඳ පේස්ට් එකක් වෙනම හදා ගන්නවා. ඒ හදාගෙන ඉවරලා ඊළඟට මම මෙතෙන්ට ආවන් පස්සේ මෙතන තියෙනවා පොල් කිරි තියෙනවා. පොල් කිරි අඬු කෝප්ප 3ක් විතර තියෙනවා. මේ හොඳ පොල් කිරි ගන්න ඕන. ඊළඟ ලුණු තියෙනවා. කහ කුඩු තියෙනවා. ඊළඟට මිරිස් කුඩු තියෙනවා. ඊළඟට නැවත වතාවත් මට තියෙනවා මේ හොඳ කොළ මේ කොරියන්ඩර් කොළ එක. කොළ පාට තියෙන හොඳ එක. ඊළඟට ඒ වගේම ඔයගලන්ට අවශ්‍ය නම් ඔයගලන්ට ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන් ගම් මිරිස් ටිකක්. ඔයගලන්ට සමහර අය ඉන්න තක්කාලි කන්න කැමති නැති අය එහෙම වුණොත් ඔයගලන්ට පුළුවන් මේ ගොරක පේස්ට් එක
පාවිච්චි කරන්න. ඉතින් ප්‍රධාන වශයෙන් මේ ටික තමයි මට මේ අවශ්‍ය වෙන්නේ. ඊළඟට මට තෙල් අවශ්‍ය වෙනවා මේක පොඩිම තෙලේ බැද ගන්න. ඉතින් ওই ටික තමයි. එහෙනම් මම අද ඉස්සෙල්ලා ඔයගලන්ට මම මේ ටික මම පෙන්න මුල් ටික දාලා මම මේ පොඩි පේස්ට් එකක් හදා ගන්න. මේ අපි ඒක අනිවාර්යයෙන්ම ග්‍රයින්ඩර් එක දාලා මේක ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඉතින් මේ ඔක්කොම මම දානවා මේකට. ඉඟුරු සුදු ලුණු ඔයගොල්ලෝ පේස්ට් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට තක්කාලි මේ ගොඩක් හොඳයි ඉදුණු තක්කාලි පාවිච්චි කරන්න පුළුවන් නම් ඊළඟට මේ කොරියන්ඩර් කොළ ටිකේ ඒ වල මුල් ඊළඟට තීන කපාගත්ත අවමිරිස්. ඉතින් මේකට ඔයගොල්ලෝ දන්න මේක එක පාට මේ අමාරු මේක මේ ග්‍රයින්ඩ් කරගන්න. ඒ නිසා ඔයගොල්ලන් නිවිච්ච උණු වතුර ටිකක් ඕන නම් මේකට එකතු කරන්න පුළුවන්. ඕන නැත්නම් ටැප් එකේ වතුර පාවිච්චි ප්‍රශ්නයක් නැහැ. පොඩ්ඩක් මේකට එකතු කරලා මේක හොඳට පේස්ට් එකක් වගේ හොඳට මේක ග්‍රයින්ඩ් කරගන්න. ඉතින් මම මේ දැන් මේ ග්‍රයින්ඩ් කරගත්ත ටික තමයි මේක හොඳට ග්‍රයින්ඩ් වෙලා තියෙනවා. මේ තියෙන පේස්ට් එකක් වගේ තියෙනවා. ඉතින් මේ විදිහට මේක ඉන්න ඕන. ඉතින් ඔයාලට ඕන නම් මේකට ලුණු ස්වල්පයකුත් දාගන්න පුළුවන්. ඊළඟට ඔප්ෂනල් තමයි මේකට ඔයාලට ඕන නම් දාගන්න පුළුවන් පොඩි සීනි හැඳි ටීස්පූන් එකක් විතර පොඩි වෙනසකට කියලා. ඉතින් එහෙමත් හදන්න පුළුවන්. නමුත් මේ වගේ හදන තවත් ක්‍රම කීපයක් තියෙනවා. මම ඉතින් දිනෙදිට කියලා දෙන්නම්. ඉතින් මේ වගේ පේස්ට් එකක් තමයි අපිට මේකට අවශ්‍ය වෙන්නේ. දැන් මම හදලා තියෙන්නේ. අපි දැන් එහෙනම් උයාගමු. ඉතින් මතක තියාගන්න මේ වගේ මාළු හොලක හදද්දි ලොකු හට්ටියක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මේක හින්නිකිතර හට්ටියකින් පෑන් එකකින් වත් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක හරියට හදා ගන්න ඕන නම් මේක එකක් උඩ එකක් තියෙන්න බැරි වෙන්න. මේක එකට හරියට ෆ්ලැට් වෙලා තියෙන්න ඕන උයද්දි. ඒ කියන්නේ මේ මාළු ටික වෙනම හරියට අඩියේ තියෙන්න ඕන. නැත්නම් එකක් උඩ එකක් තියලා ගිහුවම මාළු එක අනවශ්‍ය විදිහට කුඩු වෙලා යනවා. ඒකයි මම මේ වගේ ලොකු හට්ටියක් තෝරගත්තේ. මුලින්ම තෙල් ටිකක් අපි දානවා මෙයාගේ මේ හට්ටියට. ඒ දාලා ඒක රත් වීගෙනකොට අපි අර හදාගත්ත පේස්ට් එක දැන් මේකටම එකතු කරනවා. ඉතින් ඒක මේ වගේ අපිට මේ තෙලේ පොඩ්ඩක් මේ වගේ මේ ආකාරයෙන් බැදෙනකොට මම මේකට එකතු කරනවා මිරිස් කුඩු ඊළඟට කහ කුඩු ඊළඟට මගේ උළු හැල් ඇට ටික ඉතින් මේ වගේ මේක අපි තෙලේ පොඩ්ඩක් බැද ගන්න ඕන. ඔයගලන්ට මේ වගේ පේස්ට් එකක් හදාගන්න බැරි නම් ඔයගලන්ට පුළුවන් ඇත්තටම මම කිව්වා වගේ අර අමු පහේ ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒක හීනියට ලුණු ටික කපලා ලුණු ටිකක් තෙලට දාලා බැදින ගමන් අර අමු පහේ ටික මේ විදිහට එකතු කරගන්න පුළුවන්. ඊළඟට ඒකෙදි මතක තියාගන්න අපි මේ කුරුඳු පොතු ඊළඟට රම්පේ කරපිංච අනිවාර්යයෙන් මේකට එකතු කරගන්න ඕන. මොකද මේකෙදි මම බලාපොරොත්තු වෙන ගොඩක් මේක කෑලි හිටින්න බෑ. ඒකයි මම මේක වෙන් හැට බ්ලෙන්ඩ් කරගත්තේ. නැත්තම් මේක හැමතැනම ඊළඟට කුරුඳු පොතුයි රම්පේ හැම දෙයක්ම මේකේ තියෙන නිසා මම ඒක හොඳට මේක පේස්ට් එකක් වගේ හදාගත්තා. එතකොට මේකේ හරි පහසුයි මේක මේ මාළු එක කන්න. ඊළඟට මේ ඒක හරියට එන්ජොයි කරන්න පුළුවන්. ඒකයි මම මේ විදිහට පේස්ට් එකක් හදාගත්තේ. ඉතින් මේකෙදි අනිවාර්යෙන් අර බ්ලෙන්ඩර් එකේ තියෙන හොඳටම ශ්‍රාවය ගන්නත් එක ඒකට වතුර ටිකක් දාලා ඒකත් එක්ක හොඳට හොදලා අරන් තමයි මම මේකට දැන් දාගෙන තියෙන්නේ. ඊළඟට මම මේකට දැන් එකතු කරනවා මගේ පොල් කිරි ටික. මගේ පොල් කිරි ටික මම එකතු කරගත්ත මේකට. ඉතින් මේක හරිය සුවඳයි මේක මේ වෙලාවේ හොඳට බැදිලා එනකොට මේ දැන් මේක පොඩ්ඩක් මම නටාගෙන ඉන්න හදන ඊට පස්සේ තමයි මම මේ මාළු ටික මේකට එකතු කරන්නේ. දැන් මේක හොඳ නටාගෙන මම දැන් ලුණු ටික එකතු කරන මේකට ලුණු ගොඩාක් දාගන්නත් එපා මම ලුණු හෙන්දයක් විතර දානවා. ඒ දාලා පස්සේ ඔයගලන්ට මේ එකතු කරන්න පුළුවන් ඒක අඩුපාඩුව. ඉතින් මේක දැන් නටාගෙන දැන් මම මේකට කපාගත්ත හොඳට හොදගත්ත මාළු ඔලු ටික මම මේකට දැන් එකතු කරනවා. ඒකල්ලා මම මේක හොඳට වහලයි මේ තියෙන්නේ. මේක ඇත්තට විනාඩි 10ක් 15ක් යනකොට මේක හොඳටම ඇති මේ තඹ ගන්න. ගොඩක් ඔලුව ඕනට වඩා කුක් කරන්න එපා. එතකොට කෑලි කුඩු වෙලා කෑලි වලට යනවා. ඉතින් ඔයගලට ඒක තේරෙන්නේ නැති අත්දැකීමක් ඇති. බලමු නේ කොහොමද ඒක. ඉතින් මම මේ විදිහට මාළු දා ගන්නවා.
මේක පොඩි මේ හට්ටියක් ගත්තා මේ ඇත්තටම හරි අමාරු මේක හදන්න. මම ඒකයි මේ ලොකු එකක් අරගෙන ඔයගෙන පෙන්නන්නේ. මේක මෙන්න මේ විදියට තියෙනවා. මේ ගොඩාක් ග්‍රේවි කරන්න ඕනෙත් නැහැ. මේක මේ විදියට තියලා අපි දැන් මේක වහනවා. වහුවම හොඳට මේක තැම්බෙනවා. දැන් බලමු කොහොමද කියලා. මම මේ තියෙන හොඳටම තියෙනවා. මම මේ ඔයාලට පේන ඇති මේක හොඳට කුක් කරලා තියෙන්නේ. මේ ගාන්ට දැන් පේනවනේ කෑලි වලට කැඩලම ගිහිල්ලා නැහැ. නැත්තම් වෙන්නේ මේ වගේ මේක හරි සොෆ්ට් මාළු එකක් මේ සැමන් එක. එතකොට ඉක්මනට කැඩලා යනවා. ඒක නිසා මේ ආකාරයෙන් ගානකට උයන්න විනාඩි 10ක් 15ක් වැඩිම හොඳට මැති මේක විදිහට උයාගත්තා. දැන් මේක මම ඔයගලන්ට දැන් බලන්න මේක හොඳට ග්‍රේවි ගතිය හොඳට තියෙන බොරට තියෙනවා. ඉතින් මම දැන් මේකට මේ දෙහි ඇඹුල් ටිකක් දාන්න පුළුවන් දැන් මේ වෙලාවේ. දැන් මේක බාලා තමයි දෙහි ඇඹුල් ටික දාන්න ඕනේ. ඊළඟට මම මේක ප්ලේට් එකකට සර්ව් කළාම ඔයගලන්ට පෙන්නන්නම් අපි මේ කොහොමද මේක අපු උයාගත්තේ කියලා. ඉතින් මේ තමයි මම අද හදාගත්ත මාළු ඔළුව. ඔකට පේන්නේ ඇති ග්‍රේවි එකේ පාට මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක ඉතින් ගොඩක් කන්න පුළුවන්. හරි ආසයි. මේක හොඳ සුදු බතකට එහෙම හොඳටම හොඳයි. ඊළඟට ඔයගොල්ලෝ සමහර ඔයගොල්ලෝ රෝස් පාන් කන්න ඕන නම් ඒ කන්න පුළුවන්. චපාති පරාත ඕනයක් මේකත් එක්ක කන්න පුළුවන්. මේ විශේෂයෙන් මොකද මේ කටු තියෙනවා. හරි වැසීමෙන් කන්න ඕන දෙයක් තමයි. නැත්තම් කටු හිර වෙන්න පුළුවන්. මේ ඒක නිසා මේ මම දෙහි පැත්තකින් තියලා තියෙනෙත් ඔය දෙහි මදි නම් තව දාගන්න පුළුවන්. මේක මතක තියාගන්න ගොඩාක් දැවිල්ලට හදන්න එපා. දැවිල්ල හැදුවොත් මේකේ කන්න බැරි වෙනවා. නමුත් දැවිල්ල ගතිය තියෙන්න ඕන. ඉතින් ඔයගලන්ට ඕන අන්තිමට ගම්මිරිස් ටික එකතු කරන්න පුළුවන්. ඒ වගේ මම ඔයගලන්ට කිව්වා වගේ අර පේස්ට් එකට සීනි චුට්ටක් එකතු කරන්න. එතකොට තවත් ඒක රසය වැඩි වෙනවා. ඔයගොල්ලෝ දන්නවා අනිවාර්යෙන් අපි රසයක් හදනකොට අපිට වර්ග පහක් එකතු වෙන්න ඕනේ. අනිවාර්යෙන්ම අපිට පෙන් රහ ගතියත් පොඩ්ඩක් එකතු වෙන්න ඕනේ. ඒකයි මම මෙහෙම දැම්මේ. ඊළඟට හොඳට ඇඹුල් ගතිය තියෙන්නත් ඕනේ අනිවාර්යෙන්ම. ඉතින් ඇඹුල් ගතිය හොඳටම තියෙනවා මේ තක්කාලි දාපු නිසා. ඊළඟට මදි නම් තව දෙහිත් අපිට එකතු කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදලා බලන්න. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත අද කොහොමද මේ මාළු ඔලුව හදාගන්නේ කියලා. ඉතින් මේක හරිම වෙනත් අපි සම්ප්‍රදායික ක්‍රමයට වඩා පොඩි වෙනසක් මේක මම අද කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ දැකින්න නැති මේ වෙනස් විදිහට මම හැදුවේ. ඉතින් සමහර රාට ඔයගොල්ලෝ මේ විදිහට කලින් හදලත් ඇති. ඉතින් මේක විදිහට හදලා බලන්න හදපු නැති අය ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් සුපුරුදු පරිදි අපිට කමෙන්ට් කරන්න. ඉතින් මම අදට මෙච්චරයි. නැවතත් අලුත්ම වීඩියෝ එකක් හමුවෙනතුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයිබෝවන්.